Hi everyone, welcome back to my YouTube channel. මේ ව්ලොග් එක අපේ අම්මගේ පේරාදෙණිය කැම්පස් එකේ බැච්මේට්ස්ලා කට්ටියක් අපේ ගෙදර ආපු දවසේ ගත්ත එකක්. ඔයා මගේ චැනල් එකට අලුත් නම් පහළ සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. එන්න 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 චන්දන එන්න චන්දන එන්න කියන්න නෑ නෑ එන්න හරක්කම ආවේ නෑ. හරක්කම නෑ දෙයක් නෑ කො. හරක්කම ඉන්නවා නම් අපි දන්නවනේ. ඈ හරක්කම ඉන්නවා නම් දන්නවනේ. ඒගොල්ලෝ දාන්න. ඥාති අයට කන් ඇහෙන්නේ නෑනේ. මං කෑ ගැහුවා එන්න එන්න කියලා. ඇයි අතන නවත්තගෙන හිටියේ? නෑ නෑ කොහොම හරි මෙයා අර එක්ක මේකත් දන්නේ නෑ මට මතක බොරුළු පාරක් කියලා. ඈ? මං හිතුවේ අර මම හිතියේ හරක්කම ඇවිල්ලා කියලා නෑ නෑ මං නෑ මේක ඇතුළට අනේ ඔයා කිව්වා නිහාල්ගේ නිහාල්ලා එනවා කියලා මේ පාර. ඔව්. නිහාල්ගේ ටෙලිෆෝන් නම්බර් එක නෑ නේද? ඇතුළට ගන්න පුළුවන්. කොහෙද එන්නේ ඒගොල්ලෝ? ඒගොල්ලෝ පාර පස්සේ කිව්ව එන්නේ. ඒගොල්ලෝ කියනවා කියලා අපි දන්නේ නෑ කියන්න පාරක් හරියට. රේස් ඩ්‍රයිවර් කෙනෙක්. හැමදාම යන්නේ මේකද? අපි යන්නේ මේ වෙන එක යන්නේ නමුත් එයාට LED එකක් නෑ කියලා මෙයා සෙට් කරලා දුන්නා. ඔයා කම්පැනි එකක් තියනවා නේද? අර එහා පැත්තේ තියෙන. ආ එහාට එනවා. එහෙට එනවා. ටියෝටා. ටියෝටා. අන්න අර. ඕකේ අමරරත්න. එයා නල්ලා දෙන්න මුණු වලින් ඔක්කොම අඳුරනවා. ඕකේ අමරරත්න. දන්නවනේ. මේකෙන් එනවනේ. ආ වීඩියෝ කරනවා. ඕකේ අමරරත්න. LPT නේද? LPT LPT. අකුරු වල නේ. නෑ වදින නෑ. ඔකේ වාහන යනවද? වාහන යනවා. එහෙනම් මේ ඇතුළට ගන්න ගන්න ගන්න. රංජනී. රංජනී ජයසිංහ. රංජනී පටන් ගත්ත ගමන. ආ ඒක නැවැත්තුවා. ගමනේ නිව් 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 වාහන එනවා අඩුයි. කමක් නෑ ඔය තිබ්බත් කමක් නෑ. අන්න අර අර මේ තිලකා තිලකා කියන්නේ දන්නවා තිලක දන්නවා. එයා දන්නවා තිලක දන්නවා. අර එයා දන්නවා කනට දාන්න එක්කෙනා. එයාවත් දන්නවා. සුමනා. එයා ආර්.බී. ඇයි අපි එදා අතරමං වුණේ? එයා දන්නවා. මේ ඕකේ අමරරත්න. කොහෙද? ඇයි 80 සංවත්සරයට ඇවිල්ලා? අබ මෙයාව දන්නේ නෑ නේ. ඕකේගේ ඕකේ නෝනා. මෙයා එයාත් LPT නේද? ගෝන කළ මෙයා. දැන් චන්ද්‍රලා ඉඳලා දැන් තමයි චන්ද්‍රලා ඉඳලා ආවේ අලු හැරෙත් බලලා. බෙන්තර. බෙන්තර ගමේ මෙහා හැබැයි. එහෙනම් පුරුදු කෙනාට කමක් නෑ. ඒකට කියන්න කැමති නෑ එහා කියලා. මෙහා කියලා. උඹ මෙහා. ඉස්සර යනකොට මං අපි නම් එහා ගඟේ එහා. අපි ගඟේ ගියා එහා කියලා අපි අපි ඒගොල්ලෝ අපි එහා. කොහොමද කොහොමද? යන් යන්. ඔයාගේ තියෙනවා මං ගෙන ජයසිංහ ජයසිංහ ඉස්සර අපි ගිහින් ලකුණු නෑ වැඩියෙන් ලකුණු කරපු කෙනෙක් නේ. මාතලේ. මාතලේ කෙනෙක්. ආයිබෝන් ආයිබෝන්. Facebook එකේ නෑ නේ. ඒක තමයි. මොනවද කරන්නේ? නේද? මේ මාතලේ වල හොඳයි. නෑ නෑ අර කවුද ඒක නෑ කියලා මග බලාගෙන ඉන්න පාර දැන් ඉතුරු මෙහාට. මේ මේ වීරකෝන්ගේ. මොන එක නෑ? ඒක නෑ කයි නවරේ මේ රෝහිණිට කියලා පාර දිහා ගන්න ඕනේ. එහෙමද? ඔයාගේ ෆෝන් නෑ. මේක ඒක නෑ පුතක් නෑ මේ ෆෝන් එකේ ඒක නෑ අමිත් ආවා. ඒක නායකයි තව ලස්සනයි. ගියද උඩ කතර? මං ගියේ නෑ, මම ගියේ කලින් ගියේ ගියේ නෑ. ගියේ නෑ මං ගියා බස් එකේ හිටියේ නෑ බැහැ. පස්සේ කතා කරමු. එකකුත් අපි ගෙනාවා. අපි තෑගි වශයෙන් ගෙනාවා දොරටු පාලක එක. දොරටු පාලක වාමන රූපද කියන්න බෑ. වාමන රූප. කඩවල් නම් ටිකක් ඒ වාමන ගතිය තියෙනවා. කපුට ලං කරගන්නවා. වාමන රූප. අපි අත් දෙක මෙන්න මෙහෙම තියන්න ඕනේ. අනේ සපත්තු ගලවන්න ඕනේ නෑ හරි, හරි. යන්. සපත්තු ගලවන්න ඕනේ නෑ යන්. මොකද මේ? මල් සේරම කපලානේ මේ ලස්සනයි යන්නේ. නෑ. උඹ කතා කරා. දැන් ඒගොල්ලෝ ටවුන් එකේ කියලා හිතාගෙන ආවා. මම නෑ මෙහි ආවා කියලා ගෙදර. ඔයාගන්න අමාරුයි. මං දැන් එන්න එන්න ඇතුළට. අවුට් වෙලා. අවුට් වෙලා. කොහොමද අල්ලගත්තේ? කාගේද ෆෝන් එක මට දුන්නේ? ආ ජයසිංහගේ වෙන්නේ නැති. අර මේ කොස්සිනට මම මේක අපේ කරන් ඉන්නේ නේ. මම කියලා ගියේ අරේ. කොස්සිනට ගියා. ඊළඟට ගියා ඊළඟට මේ යනකොට මේ ඔය අරහෙත් යන්න. ගොඩ ගොඩ ගහන්න යනවා. අපි ඉවරයි. මං ඒ ළමයාගේ නම්බර් එක දෙන්නම්. ආ. මේ මෙතෙන් යන්න. මෙතෙන් යන්න. කාට යමු ඒක නෑ කියලා මෙහෙ ඇවිල්ලා එනවලු මග. කවුද? අය අය එනවා. එක නෑ එකයි නවය නවය. ඒක අපිත් එක්ක බැලුවා නෑ. ඒ පළාතේ මැනේජර්. නුවරඑළිය මාතලේ සහ නුවර. කෑගල වදුල ඔක්කොම. සබරගමුව. වතුර ඉල්ලුවේ. මට මට. චන්දන. ඔයා 68 69 බැච් එකේ. කැම්පස්ද? ඔව්. 67. 67. එන්න ඕනේ එන්න ඕනේ. එන්න ඕනේ 67. ආ ඒක මෙයාලා බැච් එක. නිමලුන් දන්නේ නෑ. එයා මට වඩා වැඩි මල්නේ. හරි හරි. 64යි. අල්ලගත්තා. මම නෑ නෑ බෑ. නෑ කියන විදියට. එතකොට දිද්දෙනියලා ඔයාගේ බැච් එකේද? දිග ඔව්. දිග අපේ. දිග බැච් එකේ. මට මේ දැන් කතා කරා. මේ දවස්වල UK ඉන්නේ. UK ද? මෙයා. එයා ගියා. එයාගේ පුතා ඉන්නවනේ. පුතා ලොකු පුතු ආරච්චි ඉන්නේ අර කවුද? ජනාධිපතිගේ. ආ ඔව්. එයාගේ නංගි නේද ඉන්නේ බැලලා කොහොමද? නෑ මං කියනවා. වයිෆ් ගේ නංගි බැලලා. ආ එයාගේ වයිෆ් ගේ නංගි. අපි මේ ටීජී වලට බැච් එකේ. ඔව් ටීජී අපේ. පීපල්ස් බැංක් එකේ. ඒ කියන්නේ අර කොල්ල කොයි හරියද? තිලකලා ගෙදර අපි හිටගෙන කොයි හරියද? අර දෙන්න කොයි හරියද? කැපල් කන්දුර ගාව හිටියේ. එහෙනම් ඉතින් එනකන් කැපල් කන්දුර නෑ ඔයාගේ. අපි ගේන්න අපි අපි පටන් ගමු. පොඩ්ඩක් ඉක්මනට අපි යන්න ගියා නම් හොඳයි පොඩ්ඩක් මහන්සි වගේ. මහන්සි. ඔව් ඔව්. අර කාගේද බෙල් දෙකකුත් තියෙනවනේ. කාගේද? පරණ වෙච්ච බෙල් දෙකක් තියෙනවා අපි ඕකේ අන්න ඕකේ කපන්නකෝ ඕකේ පරණ ඒවා පරණ. මම දැනගත්තා ඔයා ඒක තියෙන්නේ. ඔයා කපලා දෙන්නේ ඉතින්. කපන්න ඉතින් කපන්න. කපන්න. කපන්න කපන්න. ඕකේ ඕකේට ඔය දුන්නේ කපන්න. නෑ නෑ මට මම මේ පරණයි නේ. ආ දැන් නෝනට ගැලක් කවන්න. මාලා මං ගැනම සිතාලා. අන්න මාලා කියලා කප. හරි ගන්න. මාලා ගැලක් කවන්න. රෝහිත් මේක අර එන පිටි. එකක් දෙන්න එපා. ඒක. කොච්චර සතුටක්ද ඒක? ඕක ඒක මේක මේ කේක් කැපුවා. ඔව්. ඒක කවපන්. අපේ නෝන්ලා හිටියා එහෙම. ඔව් යාළුවෝ කවනවා අපි ඔයගොල්ලන් අපිට කවන්නේ නැති කියලා. දැන් දැන් කපන්න කට්ටියටම. කට්ටිය වට වෙලා අප්පිඩියක් ගහලා ඔබ දේ කියලා අමරත්න කිව්වා. හැපි බර්ත්ඩේ ඔක්කොම කියනවා. හැපි කියලා කිව්වා හැපි බර්ත්ඩේ කියලා. පසු කෑල්ල කියලා. අපි කියන්නේ හැපි හැපි කපන්න කියලා එක පොඩ්ඩක් කපන්න. එන්න එන්න. කට්ටිය වෙන්නේ එහාට. අපි ආපහු කපමු. කපලා අපි මේ අම්මට වෙයි. අම්මා. අද හැලප දවස. කේක් එක මෙතෙන්ට ගමු. අතෙන් මෙතෙන්ට ගමුද ආන්ටි? කේක් එක අතෙන්ට ගමුද? අද හැලප පොලිමයි. අරගෙන යමු. හැලප නයිස්. හැලප නයිස්. මචං ප්ලේට් එකක් විතර කියලා චීනි ගන්න. හැලප ඩේ එක. අද හැලප ඩේ. හැලපියන් 72. ආ ආ කෝ මේ අමරත් එන්න. හරි හරි මං ගැහුවා ගැහුවා හරි. කෑවද? කාලා හරියන්නේ නෑ නේ. අපිට කරන්නේ ලෝකේ සීනි නැතුව ප්ලේට් දාමු ඔක්කොටම. කාර් එකක් කාර් දෙකක් තිබුණා. පුතා කේක් එක කේක් එක කියන්නයි. ආ ඉඟුරු දාලා. සීනි එපා. කාට කාට සෝඩා එපා වගේ. සෝඩා එපා වගේ. හැම ඇති කැපුව අර පැත්තට කපන්න. අපිට ඕනේ සෝඩා. පොඩි එක කපේ. අන්න හරි. එන්න මේ ඉන්දික. ඔය වෙලා දෙන්නේ අතර මේ එකේ. එයන් හිටියේ මෙහෙ කොහෙද මේ. පොස්පෙට් එකේ නේ අමරත් දිගු කල් දිනේවා. අමරත් දිගු කල් දිනේවා. ඔව්. දැන් වැඩ කරනවා. වැඩ කරන මේ ඔයාලට අමාරු. නෑ නෑ නෑ. ආ ඌ එනවද? එනවා. Happy birthday දෙන්න. කියන්න බෑ. අපි අතන ෂෝට් කට් එකෙන් දාන්නේ එහෙන් අය. ආ අතනින් දෙමළ ඉස්කෝලේ. නෑ නෑ දැන් මගට වැටෙන්නේ. අම්මා මෙහෙට ගියේ. මෙතන හන්දියට එන්නේ නෑ. අපි ටක් ගාලා වැටුණාම මගට බහින් දෙමළ ඉස්කෝලේ. බර්ත්ඩේ. ඕකේ ඕකේ. සීන් නැතුව සීන් නැතුව. තාලෙක් ආව ඉන්නේ එහාට එන්නේ කිව්වා. ඒක හොඳයි කිව්වා. සීන් එක. අම්මා අර පැත්ත අහන්න. මෙහෙන් අල්ලන් යන්න. තව පුට් ටිකක් ගේන්න චන්දන. කෑ ගෙඩි හතරක් මං ගන්න නෑ ප්‍රශ්න. අරට හපන්න පුළුවන්. කන්න. මේ පැත්ත. දෙන්න. ඒ කියන්නේ පොඩි කෑල්ල. ලොල් ලොල් ගාන. මේක දෙකට කපන්න. ආ. ඒක. කාට? ඒක කන්න එපා. බාගෙන දෙන්න එපා. උඹනේ. ආ දෙන්න. බාගෙන දෙන්න. මගේ භාගය තමයි ඌ දෙක. නෑ නෑ නෑ. කහට පරි ටිකක් කියලා. දුව PG එකේ හිටියද? ඔව්. ආ මොනවද කරේ ඒකේ? MBA. MBA එක. ආ හොඳයි. මඩගම් පොළොව කියලා කොහෙද? මඩගම් පොළොව කියන්නේ පුටු ගන්න හරිනේ තියෙනවනේ වාඩි වෙන්න. ගෙන්දගම් පොළොව මත. ගෙන්දගම් ගෙන්දගම් පොළොව කියන්නේ කොළඹ නෑ මේ මාතරේ ගෙන්දගම් පොළොව තමයි. මුංගා තියෙනවනේ. මම මේ අදයි ඒක. රෝහිණි ඔයා පාරුවේ ගිය මංගලේ ගිය බීච් එකට නෑ පැත්තේ හිටියේ. මොකද? මංගලේ හිටියනේ පාරුවේ. මංගලේ බෝයිස් ස්කූලේ ගියා. බෝයිස් ස්කූලේ බීච් එකට එහා පැත්තේ හිටියේ. බීච් එකට පිටිපස්ස. ඔව්. ආ එහෙනම් ගෙදර ගෙදර පොළ තමයි ඉතින්. නෑ මේ මාතලේ ගෙදර. ආ මාතලේ කියන්නේ. ඒ ගෙදර පොළේ හිටි බව දැනගෙන ඉන්නේ නැති මෙයාලා. ඒ නෑ හරදිය පෑගම ඒක. අර සෝනත් එයි කියලා දැන් සාමාන්‍ය මතේ ගෙන්දගම් පොළොව කියන්නේ පොළොව ඉන්න ඒක අදාළ නෑ ඔය කියන්නේ මෙතන මං හිතන්නේ. ඒක හරි. ඔව්. ගෙන්දගම් පොළොව පොළොව කියන්නේ පොළොව උඩ යන එක තමයි කියන්නේ. ඒක වෙන එකක්. මචං මේක ගෙන්දගම් කියන්නේ වචනේ සිංහල වචනේ නෙමෙයි. ඒක බාහිර වචනයක්. ගෙන්දගම් පොළොව පෑගුණ කෙනෙක් කියලා කියනවා නේද? අර ඒක කට කතා. ඒක තමයි ඒ කියන්නේ ස්වභාවික පොළොව පාගලා අත්දැකීම් තියෙන කෙනෙක්. අන්න ඒක තමයි. ස්වාභාවික පොළොව කිව්වහම ඉතින් ස්වාභාවික ස්වාභාවික අස්වාභාවික පොළොවල් තියෙන කොතන හරි පොළොව පාගපු මිනිහ නම් උඩින් ඉන්නේ නැතුව එයා බිම නම් ඉන්නේ එයා හොඳයි. අර මානය උද්දච්චකම් නැතුව. ඒකයි ඔය කියන්නේ. කහට අඩුවෙන් කහට අඩුවෙන් ඉන්නව නේද කවුද? මේ පාවිච්චි කරන නමේ. කහට අඩුවෙන් ඉන්නව නේද කවුද? පහසු විදියක්. පහසු විදිය. හරි ඔය කියන්න අපි ගන්න. කහට අඩුවෙන් ඉන්නව කාටද? අපි පාස් කරන්න. මේ තියෙන අඩුවෙන්. O level distinction. ආ මං එක එක දෙන්නම් ඔයාලා දෙන්න. අපි දෙන්න. ඒ ගන්න. ඒ ටික ගන්න. ඒ ටික අපි ආන්ටි ඔය මොනවද? කහට කහට. අර ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කියන්නේ කහට කහට. ඔව් ඔව්. මගේ මතේ. මගේ ඒක ලස්සනයි ඒ ඇඩ් එක. මගේ මතේ මගේ මතේ මගේ මතේ. ආ. අතින් ඔතන එනවා රන් කහට. මේ ඒකතුමා රන් කහට. මුළු මගේ මතේ. මුළු මැතිවරණ ක්‍රියාදාමය පිළිබඳ ආ ආ ඉඳා ඉඳා ගයි. එන්න එන්න. ආ. තියෙනවා ගන්න. ආ. අපි ආවට පස්සේ ඔන්න ආලෝක ධාරාවක් ආවා. ඉවර වෙනවා වගේ. ඒ බී ප්‍රති ඒ බී ප්‍රති එන්න. කවුද? තව ඉන්නවද? තව ඉන්නව දෙකක් අර අපේ. ඔය හොඳට වැඩ කිව්ව බලන්න. මොකද්ද? හැමතැනම කේක් හදලා පොඩි ළමයින්ට කන්න දුන්නා මේ මේ නෝ. කවුද මේ කේක් බෙදුවේ? ළමයි නේ ඔය අයත් කට්ටිය එකම කට්ටිය. වයසට යනකොට හොඳ වෙනවනේ. කහට අඩුවෙන් දාන්න කොහෙන්ද මං දැම්ම සමහර කහට. වයසක අයත් ඉතින් පොඩි අය වගේ නේ. ඔව් ඒකයි. නෑ නෑ මේ නෙමෙයි ඒක. මොකද මේ කේක් බෙදුවේ? ඔයා ගිහින් අල්ලන්න. ඔන්න ආවා. ආ. අර අපේ රීදුරු මහත්තයා දෙයක් දෙන්න. ඉන්දික. අයිබෝන් අයිබෝන්. ආයිබෝන්. මෙච්චර ළඟ ඉන්නවා ඇවිදින් නෑ නේ මේ. ඒක නේනම් මේ මේගොල්ලෝ එන්න කියන්න ඕනේ. වැඩ කරත් ඉතින් බැරි වුණා නේද? අර කාලේ ඉන්න ඔයගොල්ලෝ. ඒක අර ඉඳලා. ගිහිල්ලා නෑ.. කොහොමද? නානා එන එක ආවා ඒ පැත්තෙන්. නානා නෑ නානා නානා කොපියක් කරනවා. කන්න දෙන්න අම්මා. කන්න කන්න. අපි ඔක්කොම හරි හරි. මේ දෙන්න දෙන්න. එකක් දීලා යමු. හරි. ඕකෙත් ඉන්නවා. මේ අම්මා මේ කෑවේ නෑ. මේ කන්න. අර මේ අරයාගේ බර්ත්ඩේ එකට මං කේක් එකක් හැදුවා. අර අමර එයාගේ බර්ත්ඩේ එකට මං කේක් එකක් හැදුවා දැනගෙන. කැපුවද කේක් තව නේ? ඔව් ඔව් කපලා තියෙනවා. කලින් වාඩි වෙලා. ආ මේ දෙන්නට තියෙන්න ඕනේ. දැන් අපි එනවනේ නේද? ඔය අරන් යනවද ඔය? අපි අරන් යනවා. ඔව් අරන් යන්න. අරන්. ඔය අරන් එන්න යන්න නේද? අරන් යන්නම් මං. ඔව්. ඔව්. ඔය ඉක්මනට එන්න. අපි දැන් යන්න හින්දා. අපිට මේ අපි දෙන්න බෑ නේද? ඉන්න නෑ. ඉන්න නෑ නේද? දැන් යන්න යන්න පුළුවන් එනකොට කොහොමද ඉන්නේ? එනකොට කොහොම හරි එන්න පුළුවන්ද? දැන් අපි කොහොම හරි සෙට් වෙලා යන්න. අර මල් වලන් වල දාන ඒවා. අතන පොණ්ඩ ගාව. යා එන්න එන්න මේ ඔක්කොම එන්න. මේ අපි මේ දුවට ගන්න ඕනේ ෆොටෝ එක. මම කියලා දුන්න එක ඌ ඇග්‍රිකල්චර් නැතුව කියන්නේ පේරාදෙණිය. ඔයා මට කියලා දෙන්න ඕනේ මම මොකද දන්නේ. බලන්න බලන්න භූමි අර අනිත් එක පොඩි පොඩි තැන් තියෙනවනේ හැංගෙන්න. මං ඉතින් අර පස්සේ අර වැටෙනවා චන්දන චන්දන ආ මේ ඒක අරන් යන්න. දෙහි ගෙඩියක් තිබ්බේ නෑ. කමක් නෑ. පෙරේතෝනේ. Thank you. ඒක හිනා වෙනවා. මේ මම මේ බයිට් එක. හදාගන්න කියලා අරු හිනා පොඩ කට්ටිය නෑ වීඩියෝ එකක් ගන්න. අර එන්න අපේ ඉන්දිකට. ඉන්දිකත් එන්න වාඩි වෙන්න. හරි. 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 මම බව මේ රෝණා. ඕක සේරම බෙදාගෙන කන්න. ඔන්න. මරණයක් මචං. නෑ ඒගොල්ලන්ට පොඩි ජාතියක් නෑ. ඔය දැන් පේනවනේ. නෑ නෑ අපි දැකලා එන්න. සිල්ලක් කටපාඩම් කරගෙන. ඔව් ඔව් කියන්න. හරි හරි. මෙතන යන්න අරහෙ යන්න මොරගහ කන්ද. ඔව් මං ඒ ළමයාට කියන්නම්. තමයි ගන්න අනුත ගෙඩියක් වුණත් මං ලෙඩ වෙනවා. ඔව්. චන්දන හරි. මේ මෙයාගේ ඩාන්ස් කරන හැම බලතැන් නේද? චන්දන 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 චන්දන. ඉන්දික පොඩ්ඩක් අර පැත්තේ ඉන්න. කොහෙද ඔයාගේ ගෙවල් තියෙන්නේ? ඔව් ඔව් ඒක අද එනවා දැන්. ඔයා කොහෙද? මෙච්චර ළඟ ඉඳලා ළඟ ඉඳලා කියලා මේ මාතලේ ඔෆිස් එකකුත් දැම්මා. කිව්වෙත් නෑ ඉතින් මේ බෑනේ. බෑ බෑ ඒ දැන් මෙතන අපිට අපේ දැන් පසුගිය නෑ අපිට දැන් මේ ළඟදි කරේ. ඔව් ඒක අපි කතා වුණා. ළඟදි නෙමෙයි වලට ගිහින් අපි කඳු වල නෑ මර වල ටිකක් විතර ඇවිල්ලා ආ ඒක මේ ඔක්කොම කියමු එතකොට වලේ මේ සෝෂල් දැන් සංගමේ යන හොඳට නේ. මං දැන්. කවුද?